ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් ගේන්න යන්නේ කට්ටියටම. අද යන්න හදන්නේ මෙච්චර ළඟ ඉඳලත් මම ජෙනෝවා ළඟ ඉඳලත් පීසා කුළුණ බලන්න යන්නේ. අද තමයි යන්නේ ඇත්තටම පළවෙනි වතාව මගේ මේ. ගිහිල්ලා බලමු අපි කොහොමද කියලා. මාත් යන්නේ ඉතින් පළවෙනි වතාවනේ. ගිහිල්ලා බලමු මේක උඩට නගින්න පුළුවන්ද බැරිද කියලා බලමු. මම තාම දන්නේ නැහැ ඒක විස්තර මුකුත්. අපි ගිහිල්ලාම බලමු. සමහර අය නම් දන්නවා ඇති පීසා කුළුණ බලන්න යද්දි එතන තියෙනවා එක පණීනි જાතියක් තියෙනවා. එහෙනම් ප්‍රසිද්ධයි එතන. ඒ කියන්නේ ෆිරෙන්සේ පීසා කුළුණේ හරියට පණීනි වගේක් තියෙනවා එතන. මං ගියාට පස්සේ ඔයාලට ඒක පෙන්නන්නම්. ඒක එතනට ගියොත් ගොඩක් අය කන එක කනවා අනිවාර්යෙන් මේක. ඒකට මස් ಜಾති ගොඩක් දාලා තමයි ඒක හදන්නේ. මම ඕගොල්ලන්ට ඒකත් පෙන්නන්නම් එතනට ගියාට පස්සේ. මේ පීසා කුළුණ විතරක් බලන්න යනවා නෙවෙයි. තව ගොඩක් තැන් යනවා බලන්න. ඒක නිකන් ගඟක් වගේ එකක් තියෙනවා. ඒක බලන්න යනවා. ඊට පස්සේ තව මුහුදේ නාන්න යනවා. ඔය ගොඩාක් තැන් වලට යනවාද දවස් ඇතුළත. මම මගේ ඩ්‍රෝන් එක ගත්තා. කැමරාව ගත්තා. ඔක්කොම ටික ගත්තා. ෆොටෝ ටිකකුත් ගහ ගන්න ඕන. ඩ්‍රෝන් එකෙන් සුපිරි වීඩියෝ ටිකකුත් දා ගන්න ඕන. අද මාත් එක්ක යනවා සාන්ද්‍ර යනවා. සාන්ද්‍රලගේ අම්මා යනවා. හැමෝම කට්ටියම යනවා. ගිහිල්ලා බලමු කොහොමද කියලා අපි එතනට. ඔයගොල්ලොත් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයගොල්ලෝ සනීපෙන් ඉන්නවද කට්ටිය හැමෝම මොකද කරන්න කියලා කින්ද මන්ද කමෙන්ට් එකකුත් දාගෙන යන්න එහෙනම් කට්ටියම. අපි මුලටම යන්න හදන්නේ පීසා වල තියෙන නේ පීසා වල තියෙන ගඟට යන්න හදන්නේ මුලටම පීසා කුළුණ බලන්න යන්න කලින් ඒක බලන්න යන්න හදන්නේ එතනට ගිහිල්ලා මොනවා හරි කන්න යන්නේ කාලේ ඊට පස්සේ යනවා පීසා කුළුණ බලන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ පීසා කුළුණ කිට්ටුවට ඇවිල්ලා ඉන්නේ. ගිහිල්ලා බලමු. අපි අර ගඟට යන්න ගියේ එතන වැඩේ හරි ගියේ නෑ මොකද ගොඩක් දුරයි. ඒක නිසා පීසා කුළුණ ගාවට තමයි අපි ඉන්න හැදුවේ මුලටම. ගිහිල්ලා මම පෙන්නනවා ඔයාලට එහෙනම් එතනට. දැන් පොඩ්ඩක් කාර් එක මේ හරිය නවත්තලා කෑවා. මොකද මාර් බඩගින්නක් ආවා. උදේට කාපු එක විතරයි කාලා ආවේ. මෙතනට ඇවිල්ලා අපි අර එදා හදපු අපි මෙතනට ඇවිල්ලා සොසේජස් පාංගනම් මනම් ඕන මේවා කෑවා. දැන් යමු එහෙනම් කෙලින්ම අපි. ඔන්න අපි දැන් ලං වෙලා තියෙන පීසා කුළුණ ගාවට. ඔයගොල්ලන්ට පේන ඇති සෙනගින්න ගොඩක් මේ හරි. අර තින්නන්නේ එහා පැත්තේ තියෙන පීසා කුළුණ. පේන ඇති කඩවල් තියෙන හෙනට මෙතන. පොඩි පොඩි කඩවල්. රස්නයක් තියෙන්නේ. මෙතන තියෙනවා ප්ලාස්ටික් වලින් හදාපු පීසා කුළුණ. අපි මැක්ඩොනල්ඩ් එකට ආවා අයිස්ක්‍රීම් 3ක් කන්න. බලමු. ඕඩර් එක දැම්මා. තාම අයිස්ක්‍රීම් එක නම් ආවේ නැහැ උනාට.
අපි අයිස්ක්‍රීම් කාලේ ඉවරයි. දැන් යන්න හදන්නේ පීසා කුළුණ බලන්න. ගිහිල්ලා බලමු ඇතුළට අපි. පළවෙනි වතාව මම යන්නේ. මේ තියෙන මෙතනින් තමයි ඇතුල් වෙන්න තියෙන්නේ. ගිහිල්ලා බලමු අපි. මේ තියෙන මෙතන මෙහායින් තියෙන පල්ලිය ඊට එහා පැත්තෙන් තියෙන්නේ මම හිතන්නේ ඒක තමයි පීසා කුළුණ රැළේට තියෙන ඔයගොල්ලන්ට පේන ඇති ඉස්සරහා මාර සෙනගක් ඉන්නේ නේද අද නැති වෙනවා මෙතෙන්ට වෙලා ඉන්න ඔයාලට මම පෙන්නන්නම් මේ කට්ටිය ෆොටෝ ගහන එක එක විදිහට un po' più avanti di mano non faccio io. La stai toccando, la tocchi. Dai, devi intendere le cose, vedi guarda come sono. Gianni Cartoni. Io devo mettere pure i rossetti perché... Buona mano. කන්නඩි කැතයි Ce l'hai un specchio? Va bene, questo è un po' qua. එන ජන්නි ඔන්න අපි දැන් පීසා කුළුණේ ෆොටෝ ගහගත්තා මෙතන ඇති තරම් දැන් යනවා කෙලිම මුහුදට නාන්න පීසා ගාව තමයි තියෙන්නේ මුහුද තියෙන්නේ පොඩ්ඩක් එහාට වෙන්න ගිහිල්ලා බලමු අපි එතනට මුහුද ගොඩක් ලස්සනයි කියලා කියන ගිහිල්ලා බලමු ඔයාලට පෙන්නන්නම් මුහුද ගාවට ගියාට පස්සේ මුහුද තනිකර නිල් පාටයි වැලි තනිකර සුදුම සුදු පාට වැල්ලක් තියෙන්නේ ගිහිල්ලා බලමු අපි එතනට මාර සෙනගක් ඉන්නේ මෙතන පේනවා ඇති
මං ගත්ත ජාතිය එකයිනේ තිබිලා තියෙන්නේ. තව එකක් නැද්ද? Per questo per Gianni? මෙතන දුන්නා තව ඉස්සරහදී. ඔන්න මේ වීඩියෝ එක නවත්තන්න වෙලාව ඇවිල්ලා තියෙන්නේ. මේ වීඩියෝ එක මම හදලා ඉවර කරේ ඔයගොල්ලෝ දකින්න ඇති පීසා කුළුණ බලන්න යනවා. මේ වීඩියෝ එක එතනින් නැවැත්තුවා. නවත්තලා වෙලා ඊටු කොටසත් මම හදලා ඉක්මනටම දාන්නම් ඔයාලට. අර මුහුදේ නාන්න යන්නේ මුහුදේ නාන්න යන්නේ ඒ කෑල්ල මම දාන්නම්. ඒකයි සුපිරි එතන මම ඩ්‍රෝනින් හිටන් සුපිරි වීඩියෝ ටිකක් ගත්තා. උදගාව ගොඩක් ලස්සනයි කියන්නේ එතන වැලි නිකන් අර ඔයගොල්ලෝට මතක ඇති අපි සවෝන යන්නේ මුහුදකට අන්නේ මුහුදට වඩා නිකන් ගොඩාක් සිනිදු වැල්ලක් තියෙන්නේ. ඒක කියන්නේ සාන්ද්‍ර කියන විදිහට නම් ඒක නිකන් අර මොකක් හරි දෙයකින් හැදිච්ච ඒ කියන්නේ ලුණු මොනවා හරි දෙයකින් හැදිච්ච දෙයක්. එතන ඒ කියන්නේ වෙන මුහුදවල් වගේ නෙවෙයි. ගොඩාක් ලුණු රහ දැනෙනවා. ඒ කියන්නේ ගොඩාක් ලුණු තියෙන වතුරේ ගොඩාක් ලුණු තියෙනවා. හැබැයි ඉතින් ගොඩාක් දුරට ඇවිදගෙන යන්න පුළුවන්. ඇවිදගෙන ගිහිල්ලා උනාට කොච්චර දුරට ඇවිදගෙන ගියත් ගොඩාක් දුර ඇවිදගෙන ගියත් අපේ බඩ හරියට වගේ තමයි වතුර තියෙන්නේ. මම වතුරට බහැලා ඈතට ගියා. ඒත් ඈතට යන්න ඒත් අර වතුර අපේ ඔළුව මට්ටමටවත් අඩු ගන්න එන්න ගොඩාක් දුර යන්න ඕන. ආයි සුපිරි තැන මම ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකත් ඉක්මනටම හදලා දාන්නම් බලන්න. ඔයගොල්ලන්ට මම පොඩි දෙයක් පෙන්නනවා පේන ඇති. මගේ අර මාළුවෝ දෙන්න ඉන්නවා මම අර පැපෑව දෙන්න තියන් හිටියේ මාළුවෝ දෙන්න මම ගිහලා මෙතන තියාගත්තා. පේන ඇති. මෙන්න මේක ඇතුලේ ඉන්නේ. ඔයගොල්ලන්ට මතක ඇති මගේ මාළු ටැංකිය වගේ පහළ තිබුණා අපේ ගෙවල් පහළ. එතනින් මම අස් කරා මොකද දැන් මෙහි දිගටම පොඩ්ඩක් වහිනවා. ඒක නිසා පහළ පොඩ්ඩක් සීතල නිසා මම මාළු ටැංකිය ටික උඩට ගෙනාවා. හරියනම් මම ඔයගොල්ලන්ට ඊටු වීඩියෝ එකත් හදලා ඉක්මනටම දාන්නම්. මේ වීඩියෝ එකට කැමති වුණා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. මගේ යාළුවන්ට නම් කියන දෙන්නේ මතක ඇතුව ෂෙයා පාරක් දාන්න. අලුතෙන් බලන කෙනෙක් නම් මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් පාරක් දාගෙන යන්න. හරියනම් අපි සෙට් වෙමු මේ වීඩියෝ එකේම ඊටු කොටසෙන් කට්ටියටම බායි එහෙනම්.